ඉන්දුනීසියාවේ පැපුවා ප්‍රදේශයේ ෆැක්ෆැක් වරායේ නැංගුරම්ලා තිබූ නැවක තිබී ඉතාමත් අමානුෂික ගණයේ සොයා ගැනීම කර තිබෙනවා. අදාළ නැවෙහි පෙට්ටියක් තුළ ගබඩා කර තිබියදී මෙසේ සොයාගෙන ඇතේ ප්ලාස්ටික් බෝතල් තුළ ඉතාමත් අමානුෂික ලෙස සිරකර සිටි ගිරවුන් පිරිසක්. නැවෙහි කාර්ය මණ්ඩලයට එම පෙට්ටිය තුළින් අසාමාන්‍ය හඬක් ඇසී තිබෙන අතර ඊට අදාළව කරන ලද සෝදිසි කිරීම්වලදී මෙම සොයා ගැනීම කර තිබෙනවා. ගිරවුන් 64 දෙනෙකු මෙසේ අමානුෂික ලෙස බෝතල්වල දමා සිරකර තිබුණා. බෝතල් තුළ වූ අධික පීඩනය නිසා ඔවුන් සොයා ගන්නා අවස්ථාව වන විටත් ගිරවුන් 10 දෙනෙකු මියගොස් සිටි බවටයි වාර්තා වන්නේ. පොලිසිය සැකපල කරන්නේ ඔවුන් ඉන්දුනීසියාවේ කුරුළු වෙළඳපොළකට අලෙවි කිරීම සඳහා පැහැරගෙන ආ ගිරවුන් බවට සැක කරන බවයි. ඔවුන් බ්ලැක් කැප් ලෝරීස් නම් අති විශේෂ ගිරවුන් වර්ගයක් වන අතර කුමන රටකින් ඔවුන් පැහැරගෙන ඇතිද යන්න තවමත් අනාවරණය වී නැහැ.